మూలాసనే గారు మంత్రితుమణి విశేషేన్మ అద రటే ప్రశ్న రాశ్యక్ జనతావట దైనికవ జీవత్వీమ పిలిబందవ తిబెద్ది అపిట క్రికెట్ పిలిబందవ కథా కరన్న సిద్ధ వేళ తిబెనవా క్రికెట్ కియన్నెత్ ఇతామత్ వెదగత్ దేయక్ తమై క్రీడావ సామాన్యయెన్ కాయిక మానసిక వర్ధనే సందహా ఇతామత్మ అత్యవశ్య దేయక్ ఏ వగేమ මේ සම්බන්ධයෙන් අපි අද මොනවා මෙතන කතා කළත් අද තව පැයකින් කමාරකින් ආරම්භ වන ශ්‍රී ලංකා නව ශ්‍රී ලාන්ත ක්‍රිකට් තරගයෙන් ශ්‍රී ලංකාව ජයග්‍රහණය ලැබේවා කියලා මං මුලින්ම ප්‍රාර්ථනා කරනවා. ඒ ප්‍රාර්ථනා කරන්නේ ඒ ක්‍රීඩකයින් ජයග්‍රහණය උන්ගේ මානසිකත්වයේ හදන්න. ඒ මොකද මේ කරන කතාවල් ඔක්කොම ඒගොල්ල ඉන්න තැන අද කොයි හරි තියෙන තැන අහගෙන ඉන්නවා. ඒක නිසා ප්‍රධාන වශයෙන්ම ඔවුන්ගේ මානසික ශක්තිය වර්ධනය කළ යුතුයි අද තිබෙන ක්‍රීඩා තරගයේදී පිළිබඳව මැච් එක සම්බන්ධයෙන් ඒ වගේම තමයි ක්‍රීඩාව කියන එකම අනිත් පැත්තෙන් යන දේ තමයි පාසල් දරුවා ක්‍රීඩාව එක්කම එන ඊළඟට ඉන්නේ පාසල් දරුවන් පිළිබඳව පාසල් දරුවන් සම්බන්ධයෙන්ුත් හරියට පහේ ශිෂ්‍යත්වයට දරුවන්ට වද දෙනවා වගේ සමහර දෙමව්පියෝ සමහර ක්‍රීඩාවලට දරුවන්ට වද දෙනවා ඒ මොකද කොමාරි මේ ක්‍රීඩාවෙන් ඉස්සරහට යන්න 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 කොහොමද කියලා. ඉතින් ඒක නිසා අපිට මේ සම්බන්ධයෙන් කතා කරන විට ක්‍රිකට් ක්‍රීඩාව පිළිබඳව මම පොළොන්නරුව ශ්‍රී ලංකා ක්‍රිකට් සංගමේ අවුරුදු 20ක් සභාපතිවරයා වශයෙන් හිටියා මීට කලින්. ඒක නිසා මේ පිළිබඳව යම් සුළු අවබෝධයක් මට තිබෙනවා ක්‍රිකට් ක්‍රීඩාව පිළිබඳව. මේ දූෂණය වංචාව හොරකම කියන එක අද ඊයේ කාරණයක් නොවේ ක්‍රිකට් ක්‍රීඩාවේ දැන් අවුරුදු 25ක් 30ක් ඊට වඩා එහාට ගිය කාලයක ඉඳලා මේ දූෂණය වංචාව පිළිබඳව තිබෙන්නේ අපේ රටේ වංචාව දූෂණය හොරකම කියන එක තිබෙන්නේ ක්‍රිකට් ක්‍රීඩාවේ විතරක් නෙවෙයි අද අපි කතා කරන්නේ මේ ශ්‍රී ලංකා මාතාව කියන මහා උතුම් දේහේ ඒ මාතාවගේ එක් කොනක තියෙන කෑල්ලක් පිළිබඳව අපි පහුගිය කාලයේ සෞඛ්‍ය ශේත්‍රය ගැන කතා කළා අද අපි ක්‍රීඩාව ගැන කතා කරනවා නමුත් පොදුවේ ගත්තාම මුළු රටේම සෑම ආයතනයකම වංචාව දූෂණය හොරකම කියන එක නැති තැනක් නැහැ ඉතින් ඒක නිසා දැන් අද මේ ක්‍රිකට් ක්‍රීඩාවේදී විශේෂයෙන් මම අවධානය යොමු කරන්නේ අද මේ විවාදය වුණත් අද හවස තව පැයකින් හමාරකින් තිබෙන ක්‍රීඩා තරගයේ පිළිබඳව වුණත් මේ රටේ වඩාත්ම පාසල් දරුවෝ බලාගෙන ඉන්නවා. එතකොට පාසල් දරුවන් සඳහා මේ ක්‍රිකට් මණ්ඩලයෙන් ක්‍රිකට් කමිටුවෙන් විශේෂයෙන්ම අපේ රටේ තිබෙන මේ කරන හොරකම් අවුරුදු ගණනාවක් දශක ගණනාවක් තිස්සේ මේ සල්ලි යන්න ඕනේ කාටද? මේ හොරකම් කරන සල්ලි යන්න ඕනේ ගම්වල පාසල්වල දරුවන්ට ඔවුන්ගේ ක්‍රීඩාව සඳහා අපි වොලිබෝල් ගහපු අය එල්ලේ ගහපු අය මම ක්‍රිකට් ගහපු කෙනෙක් නෙවෙයි. ඉතින් ඒක නිසා විශේෂයෙන්ම සඳහන් කරන්නට ඕනේ පාසල් දරුවන් පුහුණු කරන්න. අද අපි ගාවට මම දන්නවා මෙතන ඉන්න මැති ඇමතුරු ගාවට මගේ දැන් අවුරුදු 35ක් මේ පාර්ලිමේන්තුවේ අනන්ත අප්‍රමාණ පාසල් දරුවෝ ඉන්නවා ක්‍රිකට් වලට බෝලයක් ගන්න ඊළඟට අනික් අවශ්‍ය උපකරණ ටික ගන්න මේ ක්‍රිකට් භාණ්ඩ ටික අරගෙන දෙන්නයි කියලා හිතන්. එතකොට ඒ ක්‍රිකට් භාණ්ඩ ටික නැත්නම් ඒ දරුවන්ගේ මානසික තත්ත්වය සම්පූර්ණයෙන්ම කඩා වැටෙනවා. පාසල් අධ්‍යාපනයේදී දරුවාට විශේෂයෙන්ම අධ්‍යාපනයේ වගේම ක්‍රීඩාව සම්බන්ධයෙන් ඒ අවශ්‍ය සම්පත් ලබා දීලා ඒගොල්ලන්ගේ මානසික තත්ත්වය හැදුවේ නැත්නම් මූලික වශයෙන්ම විෂයමාලා නිර්දේශය තුළ පමණක් බුද්ධි වර්ධනය ඇති වෙන්නේ නැහැ. මානසික වශයෙන් කායික වශයෙන් ක්‍රීඩාව තුළින් ඇතිවෙන ප්‍රධාන වශයෙන්ම බලපාන කරුණු රාශියක් තුළ විද්‍යාත්මකව අධ්‍යාපනයට තමාගේ හිත වඩාත් යොමුවීමට ක්‍රීඩාව විශාල ශක්තියක් වෙනවා. මේ රටේ කුඩුකාරයෝ පාතාලයෝ අපරාධකාරයෝ මිනීමරුවෝ වංචාකාරයෝ මේ සෑම කෙනෙක්ම සිද්ධ වෙලා බිහි වෙලා තිබෙන්නේ මේ රටේ මූලික වශයෙන්ම මේ තිබෙන රටේ සෑම අංශයකම තිබෙන හොරකමත් එක්ක රට කඩා වැටලා තිබෙන නිසා. ඒක නිසා මේ කඩා වැටිච්ච රට මේකෙන් බේරගන්න නම් ක්‍රීඩාවේ ක්‍රිකට් ක්‍රීඩාව ගැන විතරක් නෙවෙයි ප්‍රධාන වශයෙන්ම සෑම අංශයකම තියෙන දූෂණය වංචාවෙන් තොර පාලනයක් මේ රටේ තිබෙන්නට අවශ්‍යයි.
පාසල් දරුවන් පිළිබඳව කතා කරන විට පාසල් දරුවාගේ මූලික වශයෙන්ම තිබෙන මානසික තත්ත්වය ක්‍රීඩාවන් සම්බන්ධයෙන් අපි දන්නවා මොනතරම් දරුවෝ උනන්දුද කියන කාරණාව. ඒ තුල ඒ දරුවන් ශක්තිමත් කිරීම සඳහා ඔවුන්ට අපේ විසින් රජයක් විදිහට වගේම ක්‍රිකට් පාලක මණ්ඩලය විසින් ඒ අවශ්‍ය දිය යුතු සහයෝගය නිසි ලෙස කිසිම දවසක ලැබිලා නැහැයි කියන එක තම කාලය අවසන් දෙයක්. කොළඹින් පිට ඈත පොළොන්නරු අනුරාධපුරයේ හම්බන්තොට මොණරාගල උතුර නැගෙනහිර වගේ පළාත්වල පාසල්වල දරුවෝ හුඟක් දක්ෂෝ ඉන්නවා මේ සඳහා. මේ රටේ වෝ විශේෂේස්තරවල දක්ෂයින් බිහි වෙලා තිබෙන්නේ පහුගිය දශක කිහිපය තුළ නගරයට වඩා ගමෙන්. ඒ වගේම තමයි ක්‍රීඩාවටත් නගරයට වඩා ගමෙන් තමයි බිහි වෙන්නේ. ඒ තත්ත්වයන් තුළ අපි මූලික වශයෙන්ම මේ වංචා හොරකම් දූෂණ වංචාව නැවැත්වීම ඉතාමත් අවශ්‍යයි. ඒ සඳහා නීති රීති සකස් කිරීම ඉතාමත් අවශ්‍යයි. ඒ වගේම මේ හොරකම් කරන සල්ලි මේවා වළක්වගෙන මේ සල්ලි වඩාත් යා යුත්තේ පාසල් දරුවාගේ ක්‍රීඩා ශ්‍රේෂ්ඨරේ වර්ධනය කිරීමට කියන එක ප්‍රකාශ කරමින් මට තිබෙන සුළු කාලය දීම ගැන ස්තුතිවන්ත වෙමින් මගේ කතාව අවසන් කරනවා. බොහොම ස්තුතියි ගරු තුමා.